හලෝ කොහොමද? අද අපි කතා කරන්න යන්නේ GoPro Hero 2L ගැන. ඉතින් මේක මගේ ජීවිතේට ආවේ මීට මාසකට වගේ කලින්. ඉතින් ඒ මාසේ කාලය තුල මම ට්‍රිප් දෙකක් විතර ගියා. ඊට පස්සේ ස්විමින් කරා, ඊට පස්සේ ඩයිව් කරා. සෑහෙන වැඩ ගොඩක් කරා මම මේ GoPro Hero 2L එකත් එක්ක. ඉතින් අද අපි කරන්න හදන්නේ මාත් එක්ක මේ GoPro Hero 2L එක ගත කරපු කාලය ගැන යත් එක්ක චූටි සංවාදයක්. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඉතින් අපි මේකේ මුලින්ම කතා කරොත් මේකේ අන්බොක්සිං එක්ස්පීරියන්ස් එක ගැන. ඇත්තම කිව්වොත් මහා චාටර්. ඇත්තම කතාව. GoPro Hero 11 එකට සාපේක්ෂව මේ පාර අන්බොක්සිං එක්ස්පීරියන්ස් එක නම් පට්ටම චාටර්. හේතුව 11 එකේදී අපිට පවුච් එකක් ආවේ. ඒකේ අන්බොක්සිං එකත් එක්ක මට නිකන් එන අමුතු ගැම්මක් ආවා. නමුත් මේ පාර GoPro කම්පැනි එකට eco friendly වෙන්න ඕන කියලා මේ රීසයිකබල් එකකින් තමයි වෙලා තියෙන්නේ. ඇත්තම කිව්වොත් මට අන්බොක්සිං එක්ස්පීරියන්ස් එකට දෙන්න පුළුවන් කලින් අවුරුද්දට සාපේක්ෂව 10න් 4ක් එච්චවත් බෑ 10න් එකක් වගේ තමයි දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරොත් මේකේ ඩිසයින් එක ගැන කලින් අවුරුද්දට සාපේක්ෂව කියන්නේ 11 එකට සාපේක්ෂව එම ලොකු වෙනසක් ඇත්තම කිව්වොත් ඔයාලට බලා ගන්න හම්බෙන්නේ නැහැ මේකේ. හැබැයි මම මේකේ පට්ටම ආසයි මෙයාගේ මේ ඔයාලට පේනවද දන්නේ නැහැ මම ළඟට zoom කරලා පෙන්නන්න. මේකේ පිට පොත්ත යද්දි නිල් පාටට මතුවෙන එකක් කැමා ඩිසයින් එකක් වගේ. නිකන් අර හැම යද්දි යට හැම මතුවෙනවා වගේ. මේකේ කළු පාට හැම යද්දි නිල් පාටට මතුවෙනවා. ඒක අලුත් දෙයක්. මම ඒක පට්ට ආසයි. හේතුව අර තනි කළු පාට තියෙනවට වඩා වෙන අමුතුම එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මේකේ හැම ගලවද්දි. ඒ වුණාට ඉතින් ඇත්තම කිව්වොත් ඒක ඩිසයින් එකේ චේන්ජ් එකක් නෙවෙයි. ඉතින් අවුලන්නේ ඩිසයින් එකට මට 10න් 8ක් දෙන්න පුළුවන් කලින් අවුරුද්දට සාපේක්ෂව. ඊට පස්සේ මේ GoPro Hero 11 එකක් නැත්නම් 12 එකක් ගන්න මිනිස්සේ අනිවාර්යයෙන් මේ ගන්නේ වීඩියෝග්‍රැෆි වලටනේ. අපි කලින් කතා කරපු දේවල් ඇත්තටම ඒකට වැඩක් නැහැ. අපි දැන් කතා කරමු ඇත්තටම මේකේ වීඩියෝස් මොන වගේද කියලා. මට කියන්න තියන්නේ පට්ට. මම දැක්ක ඒ කියන්නේ හෑන්ඩ් හෙල්ඩ් රෙකෝඩින් කරන්න පුළුවන් එකක තියෙන ලස්සනම ඒ වගේමයි ඉතාමත්ම නැචරල් ස්ටේබිලයිසේෂන් තියෙන මේකේ. ඒක වෙනමම ලෙවල් එකක්. ඒකට තර්ක කරන්න හෝ ඒකත් එක්ක කම්පිටිටිව් වෙන්න කිසිම කැමරාවක් මං හිතන්නේ මේ වෙනකොට ලෝකෙ බිහි වෙලා තියෙනවා කියලා. මං අනිවාර්යෙන්ම 10න් 20ක් දෙනවා මේකේ ස්ටේබිලයිසේෂන්. වගේම මේකේ තියෙන කැමරා ක්වොලිටි එකට. කැමරා ක්වොලිටි කියන්නේ වීඩියෝ ක්වොලිටි එකට. ඒ වගේම අපි වීඩියෝ ගැන කතා කරද්දී මේක අපි කොටස් දෙකකට බෙදාගත්තොත් වීඩියෝ සහ ඔඩියෝ කියලා. ඔඩියෝ පට්ට. ඔඩියෝ පට්ට කියන්නේ මම මේකේ දාන්නම් සාම්පල් එකක් පොඩකින්. හරි. මේක මේ ඔඩියෝ එක මගේ මේ මයික් එකෙන් එනවා. ඒ වගේමයි මේකේ කිසිම එඩිට් එකක්වත් කිසිම දෙයක් නැතුව මම මේකෙන් දාලා තියන්නම්. ඒ වගේමයි මේකෙන් නැත්තම් මම දුවන ගමන් ගත්ත වීඩියෝ එකක් තියෙනවා. ඒකෙන් තමයි මම ලොකෝටම සර්ප්‍රයිස් වුනේ. මම ඒක හරි දාන්නම් මේකට. හේතුව මේකේ තියෙන ඔඩියෝ නොයිස් කැන්සලේෂන් එක වව්. ඒක වව් කියන්නේ මේක ඉන්බිල්ට් මයික් එකෙන් දෙන වොයිස් ක්වොලිටි එක පට්ට. ඒක නෙක්ස්ට් ලෙවල්. ඒ වගේමයි ඔයා GoPro එක ගන්න වීඩියෝග්‍රැෆි වලට නම් මම කලින් කිව්වනේ මේකේ ස්ටේබිලයිසේෂන් පට්ට කියලා. ඊට අමතරව මේක නෙක්ස්ට් ලෙවල් එකට අරන් යන තව ඔප්ෂන් එකක් දීලා තියෙනවා හොරයිසන් ලොක් කියලා. ඒ හොරයිසන් ලොක් ෆීචර් එක ඔන් කරගෙන ඔයා දිව්වොතින් නැත්තම් කාර් එකකින් මොකක් හරි ඩ්‍රයිව් කරවතින් ඇත්තම කිව්වොතින් ඔයාට නිකන් ෆීල් වෙන්නේ මේකේ රෙකෝඩින් නේ බලද්දි ඔයාගේ ඉස්සරහින් ඩ්‍රෝන් එකක් ගිහලා ඔයාව රෙකෝඩ් කරනවා හා සමාන හැඟීමක්. ඒක නෙක්ස්ට්ම ලෙවල්. මම මේක ගත්තේ 11 එකක් මම කලින් පාවිච්චි කරලා තිනවා. 12 එක ගත්තේ මේකේ තියෙන එක්ස්පීරියන්ස් එක වෙනස් වෙයි කියලා හිතාගෙන එහෙම අරගෙන මේක බලමුකෝ මේක මේ මොන වගේද කියලා හිතාගෙන මම අල්ලගෙන දිව්වා. ඒ කියන්නේ මොනවම කිසිම ගිම්බල් එකක් මොනවත් නැතුව මෙහෙම අතින් අල්ලගෙන දිව්වා. ඔයාලට කියන්න මම ඒකේ ෆුටේජ් එක දැක්කහම සර්ප්‍රයිස් වෙච්ච සර්ප්‍රයිස් ෆීල්ලට මගේ අතේ හිරිගඩු පිපුණා. ඇත්තම කතාව. මේකේ තියෙන වීඩියෝ ක්වොලිටි එකත් එක්ක ස්ටේබිලයිසේෂන් ඇඩ් වුණාට පස්සේ හෑන්ඩ් හෙල්ඩ් රෙකෝඩින් කරන්න මේකට ගහන්න කිසිම කැමරාවක් මං හිතන්නේ ලෝකෙ තාමත් හොයාගෙන නැහැ. මේ ඔක්කොමත් එක්ක මට මේකට වීඩියෝ ක්වොලිටි එක, ඒ කියන්නේ ඔඩියෝ දන්න වීඩියෝ කියන ක්වොලිටි එකට මට 10න් 9ක රේටින් එකක් දෙන්න පුළුවන්. කාට හරි හිතෙන්න පුළුවන් මෙච්චර හොඳයි කියන කැමරාවේ ඇයි මම 10න් 9 රේටින් එකක් දෙන්නේ කියලා. ඇත්තම කිව්වොත් මම පට්ට ආසයි මේකේ මේ පිටිපස්ස බ්ලර් වෙන්නේ නැහනේ. හැබැයි අපි දන්නවා AI මේ වෙනකොට දිනු වෙලා දිනවා. මේක GoPro කම්පැනි ඔයා බලනවනම් මම පට්ට ආසයි මේකේ ආටිෆිෂල් බ්ලර් එකක් දෙනවා නම් ඒ කියන්නේ මේ වගේ අවස්ථාවක ඒ කියන්නේ මම මේ වෙනකොට රෙකෝඩ් කරන මගේ කැම් එකෙන් හැබැයි මේක ඒ වගේ වැඩ කරගෙන ඉඳි පිටිපස්ස පොඩ්ඩක් බ්ලර් වෙනවා නම් ඒක පට්ට 10න් 20ක් දෙන්න පුළුවන්. එහෙම වුණොත් ඉන්න. ඒ වගේ බයි මම තාම try කරලා බලලා නැහැ. මේකේ මේ lens එක ගලවන්න පුළුවන්. මම පොඩි වීඩියෝ කැලකුත් දාන්න. මේකේ lens එක ගලවන්න පුළුවන්. මේකේ lens එක ගලවලා මේකට attach කරන්න පුළුවන් ගොඩක් දේවල් after market ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒවා attach කරලා මේකේ blur එක, ඒ වගේම zoom එක, ඒ වගේම මේකේ curve එක වෙනස් කරන්න පුළුවන් කියලා මම වීඩියෝස් වලින් දැකලා තියෙනවා. ඒවත් මම try කරන්න බලන්න උත්සාහ කරනවා. ඉතින් කේස් එකට තියෙන පොඩක් ගාන වැඩි. නමුත් ඇත්තම කිව්වොතින් ඒවත් එක්ක ගත්තොතින් මම හිතන්නේ බ්ලර් එක එනවා නම් මේකේ වීඩියෝ වලට ගහන්න කිසිම කැමරාවක් නැහැ. ඊට පස්සේ අපි කතා කරමු මේකේ ෆොටෝස් ගැන. හේතුව අපි GoPro එකක් ගන්න වීඩියෝ ගන්න වගේම ෆොටෝස් ගන්න. ඇත්තම කිව්වොතින් අර වීඩියෝ වලදී මගේ අර හිරිකඩු පිපිලා ඇඟ සර්ප්‍රයිස් වෙලා ගිහපු ෆීල් එක ෆොටෝස් වලදී ආවේ නැහැ. ඇත්තම කතාව ආවේ නැහැ.
හේතුව 11 එකටත් මේ ෆොටෝස් ක්වලිටි එකමයි තිබ්බේ 10 එකෙත් ඒ ක්වලිටි එකමයි තිබ්බේ කිසිම wow ෆැක්ටර් එකක් තිබ්බේ නැහැ. හැබැයි දැන් 13 Pro Max එක මේකත් එක්ක side to side compare කරොත් අවුලක් නැහැ එක මට්ටමේ තියෙනවා. හැබැයි ඔයා ෆොටෝස් විතරක් ටාගට් කරන කෙනෙක් නම් වීඩියෝග්‍රැෆි කොහොමම ටාගට් කරන්නේ නැති එක්කෙන් නම් ඔයාට නෙවෙයි මේ GoPro Hero 12 එක හෝ 11 එක හෝ GoPro series එකම හදලා තියෙන්නේ. මම කොහොමම ෆොටෝස් ගන්න GoPro එකක් රෙකමන්ඩ් කරන්නේ නැහැ. නමුත් ෆොටෝස් ගන්න පුළුවන් ලස්සන ෆොටෝස් ගන්න පුළුවන්. නමුත් මේක ෆොටෝස් ගන්න ගහන කැමරාවක් නෙවෙයි. ඒකට නම් මට දෙන්න පුළුවන් 10න් 7ක් වගේ දෙන්න පුළුවන්. නමුත් මම ෆොටෝස් එක්ක එහෙම ලොකුවට කැමැත්තක් නැහැ. අනිත් ඉතින් මේක ගත්තට පස්සේ මේකේ තියෙන ලයිට් පේන්ටිං ඊට පස්සේ ටයිම් ස්ලැප් වගේ සෑහෙන ලොකු ඔප්ෂන් ගුණා බ්ලොගර් කෙනෙක් නම් පට්ට වටින ඔප්ෂන් ගොඩක් තියෙනවා මේකේ ඉන්බිල්ඩ් ඇවිල්ලා. ඇත්තම කිව්වොත් ඒවත් පට්ට. ඒ වගේ එහෙම ලොකුවට කතා කරන්න දෙයක් නෑ. ඒව සාමාන්‍ය පරිදි තියෙනවා. නමුත් වීඩියෝ තමයි මේකේ තියෙන wow මේක. ඒක wow. ඉතින් ඊට පස්සේ දැන් මේ මෙච්චර වෙලා අපි මේකේ හොඳ කතා කරානේ. අපි දැන් පොඩ්ඩක් කතා කරමු. මම GoPro lover කෙනෙක් විදිහට මම GoPro 7 එක use කරලා තියෙනවා, 10 එක use කරලා තියෙනවා, 11 එක use කරලා තියෙනවා, දැන් 12 එක use කරනවා. ඉතින් GoPro lover කෙනෙක් විදිහට මම GoPro එකේ දකින the bad side නැත්නම් මේකේ තියෙන අකමැති දේවල් මොනවද කියලා අපි දැන් කතා කරමු. පළවෙනි එක තමයි මේකේ battery life එක. ඇත්තම කිව්වොත් මේකේ battery life එක පට්ටම charter. හේතුව මේකේ 5.3K තියෙන recording resolution එක. හැබැයි ඔයා recording resolution එකෙන් දාලා මේකේ record කරොත් ඔයාට උපරිම රෙකෝඩ් කරගන්න හම්බෙන්නේ පැය එකමාරයි. එච්චරවත් බෑ සමහර වෙලාවට විනාඩි 50න් පව ඔෆ් වෙනවා. ඒක නිසා මේකේ ඕවර්හීටින් ඉෂුස් වෙනවා. ඒ වගේ අවුව අවස්ථාවලදී රෙකෝඩ් කරද්දී මම ප්‍රධාන වශයෙන්ම දකින බෑඩ් සයිඩ් දෙකක් තමයි. එකක් තමයි බැටරි ලයිෆ් එක, අනිත් එක තමයි ලොකු අවුව අවස්ථාවකදී වගේ රෙකෝඩ් කරද්දී 5.3K වගේ රෙසලූෂන් එක මේක පට්ට විදිහට හීට් වෙනවා. අනිත් තුන්වෙනි අවුල තමයි මේක ඔයා මේක water proof කියලා ගත්තට ඔයා මේක use කරනවා අනිවාර්යයෙන්ම water proofing casing එකක් use කරන්න. හේතුව මේ ලංකාවේ තියෙන humidity එකත් එක්ක මේක use කරද්දී මේක ඇතුලේ ඔයාට පේනවා දැන් මෙතන ඉස්සරහින් තියෙන ඩිස්ප්ලේ එකක් ඒ වගේමයි lens එකක් තියෙනවා. මේ lens එක අපිට දැන් detach කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක ගලවන්න පුළුවන්. ගැලෙව්වට පස්සේ ආයෙමත් දාද්දි මේකත් එක්ක වතුර ලීක් වීමේ සම්භාවිතාවක් තියෙනවා. වතුර ලීක් වුණත් අවුලක් කියන්නේ නැහැ. හේතුව මේක ඇතුලේ තව තියෙන ලේ එක. නමුත් අර ඇතුලට මොකක් හෝ චූටියට හරි වතුර ටිකක් ගියාට පස්සේ මේකේ ඇතුලේ පොඩක් බැඳිලා තියෙනවා. ඒක නිසා මම highly recommend කරනවා ඔයා GoPro එකක් use කරනවා නම් වතුර දාන්න කලින් ඔයාට පුළුවන් මේකට කේසින් එකක් ගන්න. හතරවෙනි අවුල තමයි මේ GoPro Hero 12 එක. 12 එකට මාවින් එක වෙච්ච දෙයක්. ඒක තමයි 12 එක මාකට් කරලා දී කට්ටිය කිව්වා මේකේ තියෙන voice assistant කියලා. GoPro take a photo වැඩක් නෑ කොහොමම වැඩක් නෑ. අතුන් කිව්වොත් මේක දැක්ක අවුල්ම ෆීචර් එක තමයි ඒක. හේතුව මම කොච්චර කිව්වත් මේකට GoPro take a photo කියලා ජීවිතේට මේක ෆොටෝ එකක් ගහලා දුන්නේ නෑ. සාමාන්‍ය 10 වතාවක් විතර කිව්වට පස්සේ එක ෆොටෝ එකක් වදිනවා කනාවට වගේ. ඒ නිසා GoPro කම්පැනි එක පුළුවන් ඒක පොඩ්ඩක් මීට වඩා අප්ග්‍රේඩ් කරන්න. හේතුව මේ වෙනකොට voice assistant කියන එක සෑහෙන දුරකට අප්ග්‍රේඩ් වෙච්ච දෙයක් මේ ලෝකයේ තුල. මේ GoPro එකේ නම් ඇත්තම කිව්වොත් ඒක හිනටම අවුල්. අන්තිම ලොකුම අවුල. ඒක ඉතින් මේකේ අවුලකුත් නෙවෙයි. හේතුව මේකේ තියෙන image sensor එක පොඩිනේ. මේකේ තියෙන ලොකුම අවුල තමයි මේක low light situation වලදී ඇත්තම කිව්වොත් පට්ට අවුල්. හේතුව පට්ටම noise එකක් ඉන්නේ. low light වලදී recording කරන්න නම් GoPro එක කොහොමම set වෙන්නේ නැහැ. ඒක ඉතින් මේක ඇතුලෙන් හදන්නත් විදියක් නෑ. හේතුව මේ වගේ චූටි tiny කැමරාවකට ලොකු lens එකක් දාන්නත් බෑ. ඒක නිසා ඉතින් low light වලදී සෑහෙන ලොකු ප්‍රමාණයක් ඔයාලට lights use කරන්න වෙනවා. සාමාන්‍යයෙන් මම මේක ගත්තේ මම ගොඩක් වෙලාවට travel කරන කෙනෙක්. ඔයාලට මේකේ යන මේ footages එක ඔයාලට ඒක තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම මගේ මේ ස්ටුඩියෝ එක ඇතුලේ මට recording එකක් කරගනිද්දි මේක secondary කැමරාවක් හෝ මේක primary කැමරාව කරගන්න මගේ පොඩි ආසාවක් තිබ්බා. ඒකටත් එක්ක තමයි මම මේක ගත්තේ. හැබැයි තියෙන ලොකුම අවුල තමයි මම මේ දාතිය ලයිට්ස් සාමාන්‍ය මෙතන තියෙන ලයිට්ස් 4ක් විතර. ඒ ලයිට්ස් 4 වගේ දෙගුණයක් ඕන මේකෙන් රෙකෝඩ් කරනවා. හේතුව මේකේ තියෙන ISO level එක පට්ටම පල්ලෙහින් තියෙන. ඒ වගේම මේක ඔයා යූස් කරනවා නම් no light වලදී පට්ටම noise එකක් එනවා. ඒ නිසා මේක යූස් කරනවා නම් ඔයාට ලයිට් ගැන විශේෂ සැලකිල්ලක් දක්වන්න. ඒ වගේම ඔයා බ්ලොගර් කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් පෝටබල් ලයිට් එකක් යූස් කරන්න වෙනවා. ඔයාගේ හරියටම ක්වොලිටි එකට වීඩියෝ එක ගන්න ඕන නම්. ඉතින් ඔය ටික තමයි මට GoPro 12 ගැන කියන්න තියෙන සම්පූර්ණ විස්තරය. දැන් මෙයා මාත් එක්ක මාසයක් තිස්සේ හිටියා. අපි බලමු මාත් එක්ක මෙයා සමහර විට අවුරුද්දක් එදීවි අවුරුදු දෙකක් එදීවි 13 එකට සමහර විට මං ස්විච් වෙවි. හැබැයි මගේ ජීවිතේ හැම අංගයක්ම මෙයත් එක්ක මම විදා ගන්නවා. ඇත්තම කිව්වොත් ඔයාට මම මේ කිව්වට වඩා දෙයක් මම මේකේ මේ යන වීඩියෝස් වලින් ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති. මම travel කරද්දී අනිවාර්යෙන් GoPro එක අරන් යනවා. ඒක පට්ටම පහසුයි. හේතුව මෙහෙම අල්ල ගත්තට පස්සේ සෑහෙන ලොකු පරාසයක් වදිනවා. ඒ වගේම පට්ටම ලස්සන ලුක් එකක් එනවා GoPro එකකින් රෙකෝඩ් කරද්දී. ඉතින් මම මේ කිව්ව දේවල් වලට අමතරව මේකේ තියෙන footages ටික දැක්කට පස්සේ ඔයා ඇයි GoPro එකක් ගන්න ඕනේ? ඔයාට GoPro එකක් වටිනවද කියන දේ තේරුම් ගන්න පුළුවන් වේවි. ඒ වගේම මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔයා GoPro 11 එකක් use කරන කෙනෙක් නම් ඔයා 12 එකට ස්විච් වෙන්න ඕනද කියන ප්‍රශ්නෙට උත්තරයකුත් දෙන්නම්. ඒක තමයි මම 11 එකක් යූස් කරපු කෙනෙක්. මට කියන්න තියෙන්නේ 11 එකට සෑහෙන්න ලොකු
software update එකක් දුන්නා හා සමාන මේ tool එක කියන්නේ. ඊට වඩා ලොකු වෙනසක් මේකේ නැහැ. නමුත් stabilization පට්ට මරු ඒක සෑහෙන ලොකු level එකකට අරන් ගිහලා තිනවා. ඒ වගේම noise reduction අපි දන්නවා 11 එකෙත් හොඳයි. ඊට වඩා සාමාන්‍යයෙන් wind එක ලස්සනට ස්මූත්ලි කපලා හරි ලස්සන වීඩියෝ එකක් දෙන්න මේකට පුළුවන්කම දැන් ලැබිලා තියෙනවා. ඒ වගේමයි ඔයා මේක මේ කැමරා ඩිසයින් එක නිසා ගන්නව නම් ඇත්තම කිව්වොත් ඒක වැදගත් දෙයක් නෙවෙයි. ඒ වගේම මේක voice assistant නිසා ඔයා ගන්නව නම් ඒකත් වැදගත් දෙයක් නෙවෙයි. Bluetooth තියෙන නිසා ගන්නව නම් ඒකත් ඇත්තම කිව්වොත් ඔයා දන්නවද earbud එක ගහලා මේක රෙකෝඩ් කරන්න පුළුවන් කියලා. ඒකත් එහෙම වැදගත් දෙයක් නෙවෙයි. ඔයා මේ image expo එක හෙට එනවා. ඒකෙන් ඔයා 12 එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් අවුලක් නැහැ. ඔයාගේ අතේ සල්ලි තියෙන 12 එකට යන්න හේතුව මේකේ ෆර්ම්වෙයාර් අප්ඩේට් එක මේ තැහෙන ගොඩක් දුරට මම මේ කියපු අවුල් විසඳලා දේවි අපිට ඉස්සරහට. ඒ වගේම ඔයා ගාව දැන් අතේ තියෙන ලක්ෂයක් වගේ නම් නැත්නම් 95ක් වගේ නම් ඔයාට 12 එකට යන සල්ලි නැත්නම් අවුලක් නැහැ 11 එකට යන්න. හේතුව ඔයා වීඩියෝග්‍රැෆි කරනවා නම් ඔයාට 11 එකට හොඳටම ප්‍රමාණවත් ඔයාගේ ක්‍රියේටිව්නස් එක එළියට දාගන්න. ඒ වගේමයි ඔයා GoPro 12 එකක් ගන්න පට්ට ආසාවෙන් ඉන්නවා නම් නැත්නම් 11 එකක් ගන්න පට්ට ආසාවෙන් ඉන්නවා නම් අනිවාර්යෙන් මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න. මම ඒ ඔක්කොටම මේකේ තියෙන සාම්පල්ස් ඒ වගේම ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් දාන්න මම ඒකට ඔක්කොටම උත්තර දෙන්න. ඒ වගේම ඔයාගේ Grow for Lovers ලා ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න. ඒකට අතරත් බෙදා ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් අපිව subscribe කරන්න like එකකුත් දාන්න. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. හැමෝටම ජය වේවා.